මතු බුදු බව ලබන සත්පත්තිනි මෑණියන් වහන්සේගේ මේ කවි මාලාවෙන් සද්දිනට උන්වහන්සේගේ ආශිර්වාදය ලබා ගමු. මේ කවි මාලාව සත්පත්තිනි මෑණියන් වහන්සේටම උපහාර වේවා. පෙර මහත් සම්මතෙන් පිට ඝන අඳුරක් තිබුණා. රිවිදුන් උදා උන්නදා සිට ඉරිදා නම සැදුනා. සොඳුරු පතිනි මෑත කපෙන් අඹතුරයක උපනා. රිවිදින ලෙඩ අඹෙන් උපන් පතිනි සඳ හරිනා. දිනිදුන් උදා රැන් අඳුරට පායාගෙන වඩිනා. පුරුදුව සඳ දිනෙන් දිනට මෝරාගෙන එන්නා. සොඳුරු වෙසක් රජු ගුණ කඳ ලප සඳන් එහි අඳිනා. සඳු දින ලෙඩ මැණික් පතිනි සලඹෙන් සිඳ හරිනා. සෝලිය රජු රුවන් සලඹ සොල්ලි කරේ රකිනා. ගජවා රජු බලපාමින මෙලෙක් දිවට ගෙනෙනා. වැජබෙනගේ රුවන් සලඹ ගල් පාතක තිබුණා. කුජ දින ලෙඩ නාග පතිනි සලඹෙන් සිඳ හරිනා. සොඳ ගුණ යුත් බුද දෙවියෝ සිව්වැනි දින බලනා. ගඳ දුම්මල පහන් බලා මේ පතිනි විමනා. සොඳ සව්සිරි සැපත් බලා තුසිතෙහි බණ අසනා. බුද දින ලෙඩ අයිරංගේ පතිනි සිඳ හරිනා. වර්ෂ ගණන් පැයන් ඇතුළත මතු බුදු බව පතනා. පෙර වෛරෙන් පත්තිනි දෙවි පඬිපුර ගිනි කරනා. සොඳ සව්සිරි සැපත් බලා පඬියගෙන් එත මකනා. ගුරු දින ලෙඩ උරමාලා පතිනි සිඳ හරිනා. ගිනි පත්තිනි වෙල්ෙලියේ අම්බල මෙදි බලනා. සවි බලන් ඇති යකිනිදුවන් පාපිට ගස් වමිනා. අවපතදී යකිනියන්ට වසරිය කරලමිනා. කිවි දින ලෙඩ ගිනි පත්තිනි සලඹෙන් සිඳ හරිනා. මුල් පුටුවකි විල්බාවේ තල් ගස යට සෙවනා. ගල් වෙන තුරු මල් පුටුවට බැල්ම හෙලා සිටිනා. මල් විල මැද මල් ගැබයක මල් පුටුවක උපනා. මල් පත්තිනි සද්දින ලෙඩ සලඹෙන් සිඳ හරිනා. වැද්ද නොදින් එන උවදුරු අපිට හරවමිනා. සිද්ධ තෙදින් ගෝසා කර මේ පතිනි විමනා. සද්ද අඩින් ගෝසාවෙන් බැහැ දැකලා වඳිනා. සද්දින ලෙඩ සත්පතිනි සලඹෙන් සිඳ හරිනා. කොමල දෙපය ලන සලඹක් අරගෙන නිමල රුසිරු කරඬුවක වසාගෙන. එමල කඳේ ගිය පනගෙන් වාගෙන එකල පතිනි මිස නැත දෙවියෙක් වෙන. පිරි ජලය බඹතල උස නැඟුව තලා. පිපී තිබෙයි ජලු මතු පිට නෙළුම් මලා. වැදී තිබෙන රෝගය දැක දිවස් බලා. සිරි විෂ්ණු වැඩලා දෝෂ දුරු කළා. සත්පත්තිනි මෑණියන්ගේ පිහිට සැමටම ලැබේවා.